ඉතින් කොහොමද ඔයාලට අදත් මගේ YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම හිතනවා ඔයාලා සතුටින් පරිස්සමෙන් නැති කියලා. ඉතින් ඔයාලට මතක ඇති මම කලින් දවසක සාරි පල්ලු මෝස්තරයක් කළා. ඉතින් ඒක පාට කරන්න තමයි අද හදන්නේ. ඉතින් ඔයාලට මතක ඇති සාරි පල්ලුවක් කියන්නේ මොකක්ද කියලා මම එතෙන්දී පැහැදිලි කරලා දුන්නා ඔයාලට. ඉතින් ඒවා පැහැදිලි මදි වගේ නම් අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් එකතු කරන්න. මෙන්න තියෙනවා මම ඇඳගත්ත සාරි පල්ලු මෝස්තරය. ඉතින් මම මේක දියසායම් වලින් තමයි පාට කරන්න හිතාගෙන ඉන්නවා කියලා හිතලා ඇන්දේ. හැබැයි මට පැස්ටල් වලින් තමයි පාට කරන්න උනේ. මම ඒක පැස්ටල් වලින් පාට කරනකොට තමයි මට මතක් වුනේ මේක දියසායම් වලින් කරන්න හිටපු එකක් කියලා. හරි. ඉතින් මම මෙතෙන්දී පාට තෝරගන්නේ ටිකක් තද වර්ණ තමයි තෝරගන්නේ. මොකද සාමාන්‍යයෙන් සාරි කිව්වහම ලස්සන පාටවල් තියෙන ඒවානේ තියෙන්නේ නේද? ඉතින් මම මුලින්ම මෙන්න මේ බිනරමල් මෝස්තරේ තමයි පාට කරන්න හදන්නේ. ඉතින් ඒකට මම තෝරගන්නවා මේ විදිහට සාමාන්‍යයෙන් ඉතින් අපි මෝස්තරයක් පාට කරන්න අනිවාර්යෙන් රතුයි කහයි තැඹිලි තෝරගන්නවානේ. ඉතින් ඊට වැඩිය ලස්සන පාටවලුත් තියෙනවා. ඉතින් මම මෙතෙන්දී අද රතුයි තැඹිලි කහයි තමයි යොදාගන්නේ. ඔයාලට ලේසියෙන්ම පාට කරන්න පුළුවන් පාට නිසා. මොකද ඕනෙම පාට පෙට්ටියක මේ පාට ටික තියෙනවනේ. ඉතින් ඔයාලට පුළුවන් රතු පාට පාට කරන්න කලින් කහ පාට එන්න ඕනේ තැන් ටික තෝරලා එතෙන්ට කහ පාට එකතු කරගන්න. මොකද මුලින්ම මේ රතු පාට එකතු කරගත්තත් අපිට මේ පුංචි කෑලි වල කහ පාට එකතු කරද්දී රතු පාට මිශ්‍ර වෙනව වැඩි නිසා හැමතිස්සෙම ලා පාට ටික මුලින්ම පාට කරගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඊට පස්සේ මම මේකට රතු පාට එකතු කරගන්නවා. ඊට පස්සේ ඒක තැඹිලි පාටින් මිශ්‍ර කරලා පාට කරගන්නවා. ඊට පස්සේ මට හිතුණා මෙන්න මේ තීරු වලට ලා පාටක් එකතු කරගත්තොත් හොඳයි කියලා. ඉතින් මම කහ පාට කරු නිසා මෙතෙන්ට කහ පාට එකතු කරගන්නවා. ඉතින් ඔයාලට ගැලපෙන පාට මේකට තෝරගන්න පුළුවන්. තවත් ලස්සන පාට තියෙනවා. දම් පාට, රෝස පාට, ඒ වගේ පාටත් මේකට ගලපලා ලස්සනට පාට කරගන්න පුළුවන්. ඔන්න අපි ඒ කොටස් ටික පාට කරලා ඉවර වුණාට පස්සේ අර සාරි පල්ලුව මැද කොටස ටික තමයි පාට කරගන්න හදන්නේ. ඉතින් ඒකෙත් මම කහ පාට අර පොඩි කෑලි ටික කහ පාටින් මේ විදිහට පාට කරලා ඉවර කරනවා. මොකද රතු පාට නැත්තම් මිශ්‍ර වෙන නිසා. ඊට පස්සේ රතු පාටයි තැඹිලි පාටයි එකතු කරගෙන අර කලින් අපි බිනරමල් ටික පාට කරගත්ත විදිහටම මෙතෙන්ට පාට එකතු කරගන්නවා. මොකද පාට සමානව ඒ කියන්නේ චිත්‍රයට ගැලපෙන්න තියෙන්න ඕන නිසා එතෙන්ටත් රතු පාටයි කහ පාටයිම අරගන්නවා. ඊට පස්සේ අපි අර මුලින්ම පහලින් ඇඳනේ ලොකු මලක කොටසක්. ඉතින් ඒකටත් ඒ පාට ටිකම තමයි මම එකතු කරගන්න හදන්නේ. ඉතින් මම ලේසි විදිහට තමයි මම මෙතෙන්දි කියලා දෙන්නේ ඔයාලට දල අවබෝධයක් ගන්න කොහොමද මේ සාරි පල්ලුවක් පාට කරන්න කියලා. ඉතින් ඔයාලට පුළුවන් මීට වැඩිය සංකීර්ණ මෝස්තර එකතු කරලා මීට වැඩිය ලස්සන වර්ණ එකතු කරලා ඔයාලට නිර්මාණය කරගන්න. ඉතින් හැමතිස්සෙම මම කියනවා වගේ අදත් කියනවා මම අඳින මෝස්තරේ ඒ විදිහටම අඳින්න යන්න එපා. ඔයාලා ඔයාලගේ ක්‍රමයට මේක වෙනස් කරලා ලස්සන විදිහකට හදාගන්න. මොකද මේ අඳින්න කියලා දෙන එකම ඔයාලා ඇඳයි කියලා ඔයාලට දියුණුවක් වෙන්නේ නැහැනේ. ඒ නිසා ඔයාලා මේ අඳින ක්‍රම ඉගෙනගෙන ඒවෙන් ඔයාලගෙම කියලා මෝස්තර නිර්මාණය කරගන්න.
ඔයාලා ගොඩක් වෙලාවට ඉගෙන ගන්න ඕන දෙයක් තමයි මේ පාට කොහොමද ගලපගන්නේ කියලා. ඉතින් දැන් ඔයාලා හිතන්නකෝ එකම වර්ණයේ ප්‍රභේද පාවිච්චි කරත් ඔයාලට ලස්සන මෝස්තරයක් කරගන්න පුළුවන් ඔයාලා ලා වර්ණ තද වර්ණ උචිත තැන්වලදී යොදාගත්තොත් විතරයි. මොකද එහෙම නැති වුණොත් එකම පාට වර්ණ ටිකක් ඒ කියන්නේ තද වර්ණයක් ගාවට තද වර්ණයක් වැටුණ ගමන් ඒ මෝස්තර වෙන් වෙලා පේන්නේ නැහැ. ඉතින් ඒ නිසා අනිවාර්යෙන්ම ඔයාලා මතක තියාගන්න ඕන දෙයක් තමයි ලා වර්ණ තද වර්ණ කොහොමද මිශ්‍ර කරගන්නේ, කොයි තැනට දේ වර්ණය යොදාගන්නේ කියන එක හොඳ අවබෝධයකින් කරන්න ඕනේ. ඉතින් ඔයාලට මම මෙතෙන්දී රතුයි කහයි තැඹිලි පාට කරගන්නේ. හැබැයි මේ කොටස් එකින් එකට වෙනස් වෙලා පේන්න ඕන නිසා මම තද වර්ණ එන තැන් වලට ලා වර්ණ තමයි එකතු කරගන්නේ. එහෙම නැත්නම් ඔයාලට කරන්න පුළුවන් පස්සේ අවුට්ලයින් එකකින් මේක වෙන් කරගන්න එක. ඉතින් ඒ මොන ක්‍රමයකට කළත් අනිවාර්යයෙන්ම මෙන්න මේ විදිහට ලා වර්ණ තද වර්ණ ගැලපෙන විදිහට එකතු කරගත්තොත් ඔයාලට ගොඩක් ලස්සන නිර්මාණයක් බලා ගන්න පුළුවන් අන්තිම වෙනකොට. ඔන්න දැන් මම ඒ ටික පාට කරලා ඉවර නිසා කොළ පාටේ ප්‍රභේද ටික තමයි එකතු කරගන්නේ. ඉතින් මම මෙතෙන්දී ගොඩක්ම ලේසි විදිහට පුංචි පන්ති වලයටත් ඉගෙන ගන්න පුළුවන් විදිහට තමයි මෙතෙන්දී පාට කරන්නේ. ඉතින් මම මෙතෙන්දී පාට පෙට්ටියේ තියෙන ගොඩක් කොළ පාට එකතු කරගන්නවා. දැන් තදම කොළ පාටක් තමයි මම මුලින්ම එකතු කරගන්නේ. ඉතින් මේ ලියවැලේ හැම ලියවැල් කොටසකටම එකම පාට 3ක් යොදාගත්තොත් ඒක වෙනසක් වෙලා පේන්නේ නැහැනේ. ඒ නිසා මම තද වර්ණ ලා වර්ණ මිශ්‍ර කරගන්න විදිහ ඔයාලට බලාගෙන ඉන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මම කොහොමද මෙතෙන්දි තද වර්ණ ලා වර්ණ මිශ්‍ර කරගත්තේ කියලා. ඉතින් මුලින්ම තද වර්ණ එකතු කරගත්ත තැනට ඊළඟට ගන්න දෙවනි ලා වර්ණ. ඒ කියන්නේ තද කොළ පාට නම් ඊළඟට ගත්ත ලා කොළ පාට එක කොහොමද මිශ්‍ර කරේ කියලා. ඒ කියන්නේ තද කොළ පාට එකටත් මම මිශ්‍ර කළා. හැබැයි වෙනමම අලුත් කොළ වලටත් එකතු කරගත්තා. ඊට පස්සේ ගන්න පාට අර ඒ කොළ ටිකටත් එකතු කරගෙන තවත් අලුත් කොළ වලටත් එකතු කරගත්තා. ඉතින් ඒ විදිහට ඔයාලට මේකේ උඩට යනකොට ලා වර්ණ කොළ පේන විදිහට ලස්සනට පාට කරගන්න පුළුවන්. ඉතින් මේකේ හැමතිස්සෙම මම ලා පාට එකතු කරගත්ත තැනකට ආපහු එකතු කරේ තද පාටක්. ඉතින් ඒ නිසා මේව වෙන් වෙලා පේනවා. ඒ වගේම තමයි ඔයාලට මේක කැමති විදිහකට පාට කරලා අවුට්ලයින් එකක් එකතු කරගන්න උනත් පුළුවන්. ඔන්න මම කොළ ටික පාට කරගෙන ඉවරයි. ඊට පස්සේ මට හිතුණා අර අන්තිමටම කොළ පාට එකතු කරගත්ත ටිකටත් කොළ පාට එකතු කරගත්තත් හොඳයි කියලා. මොකද එතන මෝස්තරයක් නැති නිසා ටිකක් අන්බැලන්ස් වගේ. ඒ නිසා මම එතනත් පොඩ්ඩක් පාට කරගත්තා. ඊට පස්සේ මම මේ ක්‍රීම් පාට එකකින් තමයි පාට කරන්නේ. ඉතින් මෙතන පසුබිමට මට හිතා ගන්න බෑ කළු පාට දාන්නත් පුළුවන්. හැබැයි කළු පාටම දැම්මොත් චිත්‍රයට ගොඩක් හානි වෙයි. ඒ නිසා මම මේ විදිහට රෝස පාට එකක් එකතු කරලා ඒක උඩින් දම් පාට එකතු කරගන්නවා කියලා හිතුවා. දම් පාට වෙනමම පාට කරලා ඒක උඩින් රෝස පාට මිශ්‍ර කළොත් ටිකක් වෙනස් පාටක් හැදෙන්නේ. ඉතින් ඒ නිසා ඒකට වැඩිය රෝස පාට උඩින් දම් පාට එකතු කරගත්තොත් හොඳයි කියලා මට හිතුණා. ඉතින් ඒ නිසා මම හිතුවා රෝස පාට ටික ඔක්කොම පාට කරගෙන ඊට පස්සේ දම් පාට එන්න ඕනේ තැන්වල දම් පාට ටිකක් මිශ්‍ර කරලා හදාගන්න.
හරි. ඔන්න ඉතින් මෝස්තරේ වැඩ ගොඩක් ඉවරයි. දැන් තියෙන්නේ මෝස්තරේ නිමා කරගන්න. මම මෙතෙන්දි කළු පාට කොහෙටවත් එකතු කරගත්තේ නැති නිසා මම හිතුවා කළු පාටින් අවුට්ලයින් එකක් ඇඳලා මේක සම්පූර්ණ කරගන්නවා කියලා. ඉතින් මෙතන ගොඩක් ඔයාලා කළු පාට යොදා ගන්නවට වැඩිය මේ වගේ අන්තිමටම කළු පාට අවශ්‍යම තැනකට විතරක් යොදන එක ගොඩක් වැදගත්. ඉතින් මේ වගේ තැන් වලටත් කළු පාට නැතුව වෙන පාටක් ඒකට ආදේශ කරගන්න පුළුවන් නම් තවත් හොඳයි. හැබැයි පුංචි අයට මේක ගොඩක් ලේසි වෙයි කියලා මම හිතනවා. ඒ නිසා මෙතන කැතකුත් නැහැනේ කළු පාට ටිකයිනේ මම එකතු කරගන්නේ. ඒ නිසා තමයි කළු පාටින් අවුට්ලයින් අඳින්නේ. හරි. ඉතින් ඔන්න මම මෙන්න මේ බිනර මල් මෝස්තරේටත් ඒ විදිහටම කළු පාට එකතු කරගෙන අර වටේට අපි ඇඳගත්ත කහපාට තීරු දෙක දෙපැත්තෙන් මේ විදිහට කළු පාට තීරුවක් ඇඳලා ඇතුලේ කොටස් ටික පාට කරගන්න. ඉතින් ඔයාලටත් මේ විදිහට පැස්ටල් කූරෙන්ම ඉරි ඇඳ ගන්න පුළුවන්. හැබැයි තව දෙයක් මතක තියාගන්න ඕනේ. මේක හැම පැත්තෙම ඉරි අඳින්න එපා. මොකද මේකේ ව්‍යාප්ත කියන්නේ සාරියේ ඉස්සරහට යන්න ඕනේ කොටසකුත් තියෙනවනේ. ඉතින් ඒකත් හොඳට අවබෝධයක් තියාගන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා ඇති මම ඉරි ඇඳගත්තේ නැහැ වටේම. මෙන්න මේ කොටස අඳින්න එපා. මොකද ඒක එහා පැත්තට සාරි දිගට එනවනේ. ඒ නිසා එතෙන්ට ඉරක් අඳින්න එපා. ඔන්න දැන් අපේ පල්ලු මෝස්තරේ ඉවරයි. ඉතින් මේකෙන් මොන හරි දෙයක් ඉගෙන ගන්න පුළුවන් නම් තවත් කාට හරි බලන්න ෂෙයා කරන්න. ගිහින් එන්න.